සුබදවසක් කියලා පිළිගන්නවා Tech Geek YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එකතුලා ඉන්න මගේ ඔක්කොම geek යාළුවෝ. ඉතින් ඔන්න අද අරන් ඇවිල්ලා තියෙනවා තවත් unboxing එකක් එක්ක review එකක්. ඉතින් ඔයාලට මතකයි මම ඊට කලින් වීඩියෝ සීරීස් එකක් පටන් ගත්තා best gaming accessories. එහෙම නැත්නම් best budget gaming accessories ගැන review කරන වීඩියෝ සීරීස් එක. ඉතින් ඒකේ මම පළවෙනි එපිසෝඩ් එකට කතා කරේ ගණන් අඩුවෙන් ගන්න පුළුවන් හොඳ ගේමින් හෙඩ්සෙට් එකක් ගැන. ඉතින් ඔන්න මම ඒකේ දෙවෙනි එපිසෝඩ් එක අද අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් දෙවෙනි එපිසෝඩ් එකට මම තෝරගෙන තියෙනවා අඩු මුදලට ගන්න පුළුවන් නියම ගේමින් කීබෝඩ් එකක්. ඉතින් මේ කීබෝඩ් එක ගැන ගොඩක් විස්තර තියෙනවා අද වීඩියෝ එකේ කතා කරන්න. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක ඒක click කරන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මම මුලින් කිව්වා වගේ අද වීඩියෝ එකෙන් කතා කරන්නේ budget gaming keyboard එකක් ගැන. ඉතින් ඇත්තටම ඔයා සාමාන්‍ය gaming keyboard එකක් කිව්වම මට මතක් වෙන්නේ ටිකක් price range එකෙන් වැඩි ලොකු ගානක තියෙන keyboard එකක්. ඒ කියන්නේ හිතන්න ඔයා රුපියල් 10000ක 15000ක විතර keyboard එකක් තමයි ඔයාලට මේ gaming keyboard එකක් කිව්වම මතක් වෙන්නේ. ඉතින් සමහරව දන්නේ නැති කාරණා තමයි gaming keyboard එකක් තෝරගන්නකොට ගොඩක් අඩුවෙන්. ඒ කියන්නේ හොඳ ගොඩක් අඩුවෙන් හොඳ බ්‍රෑන්ඩ් වලින් තියෙන gaming keyboard උත් තියෙනවා. ඒ වගේ අතර features උත් සරකිය යුතු ප්‍රමාණයකින් අපිට බලා ගන්න පුළුවන් මේ price range එකෙන් අඩු gaming keyboard වල. ඉතින් ඔන්න ඔය විදිහට මේ budget ඒ කියන්නේ ගොඩක් අඩුවෙන් මිලදී ගන්න පුළුවන් keyboard හොයනකොට මට ලැබුණා හොඳ keyboard එකක් තමයි මම මේ අද කතා කරන්න යන keyboard එක. ඉතින් මේ keyboard එක ගැන කෙටියෙන් කිව්වොත් මේ brand එකත් ටිකක් ප්‍රසිද්ධ brand එකක්. ඔයාලා දන්න සාමාන්‍යයෙන් දන්නවා ඇති Fantech කියන brand එක. ඉතින් Fantech කියන brand එකෙන් එන budget range එකේ තියෙන keyboard එකක්. ඒ කියන්නේ low budget range එකේ තියෙන සුපිරි keyboard එකක්. ඉතින් මම මුලින්ම මේ keyboard එකේ විස්තර කීපයක් කියනවා නම් මේක Fantech Hunter Pro K 5011 කියන keyboard එක. ඉතින් මේක ඇත්තටම මම මේක දැනට දින කිහිපයකට කලින් මිලදී අරගෙන මේක use කරා. ඉතින් මේකේ කතා කරන්න ගොඩක් features තියෙනවා. ඉතින් මම මුලින්ම මේක ගැන පොඩි හැඳින්වීමක් කරොත් ඇත්තටම මේකේ design එක නම් ගොඩක් attractive. ඒ කියන්නේ පොඩ්ඩක් මේකට දැක්ක ගමන් අපිට ඇහැ යන විදිහට තමයි මේක design කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ තව විශේෂ දෙයක් තියෙනවා මේ RGB colors. ඒ නැත්නම් rainbow backlight තියෙනවා. ඒ කියන්නේ ලස්සනට මේකේ keys එක light LED light පත් වෙනවා. ඉතින් ඒක ඇත්තටම මේකේ ආකර්ෂණීයභාවය වැඩි කරන්න දීලා තියෙන එකක්. ඉතින් ඊළඟට තව මේකේ අපිට keys 104ක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ full keyboard එක. full keys එක තියෙන board එකක්. ඒ වගේම මම දකින විදිහට මේක අර large ලොකු keyboard එකක් නෙමෙයි. ඒ වගේම පොඩි මේ keyboard උත් නෙමෙයි. ඉතින් මේ keyboard එක middle keyboard එකක් විදිහට අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට සාමාන්‍යයෙන් පොඩි දෙකුණක් මේක තියලා තියන්න පුළුවන් සාමාන්‍ය ප්‍රමාණයේ keyboard එකක්. ඉතින් මම මේකේ වැඩි විස්තර කතා කරන්න කලින් අපි බලමු මේක අපේ අතට ලැබෙන්නේ කොහොමද. එහෙම නැත්නම් මේකේ unboxing එක කොයි වගේද කියලා. ඉතින් මේ මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ Fantech Hunter Pro gaming keyboard එකේ box එක. ඉතින් ඔයාලට ඉස්සරහ පැත්තෙන් බලා ගන්න පුළුවන් Fantech logo එක. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් Fantech Hunter Pro gaming keyboard එකේ ලස්සන image එකක්. ඒ වගේම අපිට යටින් බලා ගන්න පුළුවන් මේකේ serial number එකත් එක්ක මේක Fantech Hunter Pro කියලාත් අපිට යටින් සඳහන් වෙනවා. ඒ වගේම අපි මේ box එක වටේ තව ටිකක් බැලුවොත් අපිට හොඳට බලා ගන්න පුළුවන් මේක ගැන විස්තර ගොඩක් අපිට මේ box එක වටේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේ keyboard එක කොයි වගේද කියන එක ගැන idea එකක් ගන්න මේ box එකේ තියෙන details වලට උදව් කරගන්න පුළුවන්. අපි ඊළඟට මේක unboxing කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේ box එක හිමීට open කරගන්න. ඉතින් open කරගත්ත ගමන් අපිට ඇතුලේ බලා ගන්න පුළුවන් Fantech Hunter Pro gaming keyboard එක ලස්සන cover එකක් ඇතුලේ දාලා තියෙනවා. ඉතින් අපි මේ cover එක හිමීට අයින් කරගමු. ඉතින් cover එක අයින් කරගත්ත ගමන් අපිට බලා ගන්න පුළුවන් අපේ Fantech Hunter Pro gaming keyboard එක ලස්සන කළු පාටෙන්. ඉතින් මම මුලින්ම කිව්වා මේ Fantech Hunter Pro gaming keyboard එක ටිකක් හිත ඇදිලා යන විදිහට නිර්මාණය කරලා තියෙනවා කියලා. ඉතින් ඇත්තටම ඒක ඔයාලට පේනවා ඇති. ඉතින් ලස්සන design එකක් එක තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් Fantech logo එක. ඉතින් අර මම කලින් කිව්වා වගේ මේක අර mid keyboard එකක්. ඒ කියන්නේ ලොකු keyboard එකකුත් නෙමෙයි පොඩි keyboard එකකුත් නෙමෙයි සාමාන්‍ය ප්‍රමාණයේ keyboard එකක්. ඉතින් USB 2.0 cable එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ cable එක copper cable එකක් විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ටිකක් ඝනකම්ව අපිට මේ cable එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ PC එකේ වගේ laptop එකේ 2.0 3.0 port එකට ඔයාලට මේ cable එකේ තියෙන
2.0 jack එක plug කරගෙන ඔයාලට පුළුවන් ඔයාගේ වැඩ කටයුතු කරන්න. මේ keyboard එකේ පොඩි අඩුපාඩුවක් ගැන කියනවා නම් මේකේ අපිට මේ keys වටේට විතරයි මේ light එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ keys කැපිලා පේන විදිහට මේ ලයිට් එක එන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා ටිකක් අඳුරු තැනක වැඩ කරනකොට ඔයාට මේ කීස් තියෙන තැන අඳුර ගන්න පුළුවන්. හැබැයි මේ කීස් මොකක්ද කියන එක ගැන හරියට අයිඩෙන්ටිෆයි කරගන්න නම් අමාරුයි. ඉතින් තව දෙයක් කියනවා නම් මේ කීබෝඩ් එකේ ගේමින් වල යෙදෙන කෙනෙක්ට ඕන කරන හැම කී එකක්ම අපිට බලා ගන්න පුළුවන්. නැවිගේෂන් කී, ඒ වගේම මේකේ තියෙන ෆන්ක්ෂන් කීස් ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් ගේමින් කරන කෙනෙක්ට වගේම සාමාන්‍ය ජීවිතේ වැඩ කරන කෙනෙක්ට ඒ වගේම ටිකක් ප්‍රොෆෙෂනල් වැඩ උනත් කරගන්න පුළුවන් කීබෝඩ් එකක් විදිහට මට මේක ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. බලා ගන්න පුළුවන් මේකේ පොඩි අපේ හෑන්ඩ් එක අත තියාගෙන ඉන්න පුළුවන් කොටසකුත් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා දන්නවා ටිකක් ප්‍රයිස් රේන්ජ් එකෙන් වැඩි කීබෝඩ් වල පවා මේ කොටස අපිට අඩංගු කරලා තියෙනවා. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එකේ දෙන්න පුළුවන් විදිහට ලස්සනට මේක අපිට දීලා තියෙනවා. යට අල්ල වගේ තියාගන්න පුළුවන් කොටසක්. ඉතින් ඒකත් මම මේ කීබෝඩ් එකේ ලස්සනට දකින්න කොටසක් විදිහට කියන්න ඕනේ. මේ කීබෝඩ් එකේ තියෙන RGB LED lights අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ always on LED light විදිහට. ඉතින් කොහොම වුණත් ඔයාට මේකෙදි නම් අවස්ථාවක් උදා වෙලා නැහැ. ඔයාට ඕන විදිහට light customize කරගෙන මේ හැකියාවක්. ඉතින් කොහොම නමුත් අපිට මේ කීබෝඩ් එකේ යටපැත්තෙන් key එකක් දීලා තියෙනවා. මේ key එක උපයෝගී කරගෙන ඔයාට පුළුවන් ඔයාට ඕන වෙලාවට මේ LED lights on කරගන්නත් ඔයාට අනවශ්‍ය වෙලාවට මේ LED lights off කරගැනීමෙත් හැකියාව අපිට මේ කීබෝඩ් එකේදී ලබා දීලා තියෙනවා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ මේ කීබෝඩ් එක ගැන. මම මේ වෙනකොට මේ කීබෝඩ් එක මාසයක් විතර use කරලා තියෙනවා. ඉතින් මට ඒ කාලේදී user experience එක මේක ගැන ගොඩක් හොඳ user experience එකක් ගන්න ලැබුණා. කොහොම වුණත් මේකේ පොඩි අඩුපාඩුවක් මම ආයිමත් පස්සාරක් කියන්නම්. ඉතින් මේකේ මේ තියෙන keys පොඩ්ඩක් තද ගතියක් දැනෙනවා මුල් කාලේදී. ඉතින් මම මේ keyboard එකට හුරු වෙන්න මට මේ ගතිය මගේ හැරෙන්න ගියා. ඉතින් මම හිතන්නේ මේක අපි සරලම කියවොත් මේ keyboard එක වගේ අතට පදන් වෙනකොට මේක හරියනවා. ඉතින් මම ගොඩක් වෙලාවට මේක gaming පැත්තටත් use කරනවා. ඉතින් PUBG වගේ games මම PC එකකින් play කරනකොට මම මේ keyboard එක use කරනවා. ඒ වගේම මගේ video editing සහ මම ගන්න විවිධ වැඩවලදී මගේ PC එකේ primary keyboard එක විදිහට මම මේ keyboard එක තමයි දිගටම use කරන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මට මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න ඕනේ උනේ. ඉතින් මම පල්ලෙහා ලින්ක් කීපයක් දීලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වගේ ගිහිල්ලා මේ Fantech Hunter Pro gaming keyboard එක මෙලදී ගන්න. ඉතින් ඊළඟට මේකේ ප්‍රයිස් එක ගැන කතා කරනවා නම් මේක රුපියල් 2100ක් 2500ක් අතර ගණන් තමයි වෙන්නේ. ඉතින් මගේ එක්ස්පීරියන්ස් එක අනුව මම කලිනුත් කිව්වා මේක දින කීපයක්ම යූස් කරා. ඇත්තටම ගොඩක් හොඳයි කීබෝඩ් එක. ඉතින් අනිවාර්යෙන්ම ගේමින් වලටම අඩු ගන්නට හොයනවා නම් බජට් එක ගැන බලනවා නම් අනිවාර්යෙන්ම මේ කීබෝඩ් එක හොඳයි කියලා අයමත් පාරක් මම කියනවා. මොකද හිතන්නේ අද වීඩියෝ එක ගන්න අනිවාර්යෙන්ම ඔයාගේ අයිඩියා එක පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා පාවිච්චි කරන ගේමින් කීබෝඩ් එකේ වර්ගෙත් මට යනවා පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එකේ තව යාළුවෙක් ඉන්නවා නම් එයාට දැනගන්න ෂෙයා කරන්න. මගේ DB Tech Geek YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මගේ DB Tech Geek Instagram එක follow කරොත් අලුත් news ඔයාට ඉක්මනින්ම දැනගන්න පුළුවන්. ඉතින් මම අද ගිහින් එන්න තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බෙමු.